Hi lamai, welcome to my channel Enotch. දැන් ඔයාලා බලන්න ඇති මේ Enotch කියන්නේ මොකක්ද කියලා. Enotch කියන්නේ බ්‍රෑන්ඩ් එකක්. මේ බ්‍රෑන්ඩ් එකෙන් මම ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරනවා ටී-ෂර්ට් ඒ වගේම රේසිං ආර්ට් ඩයමන්ඩ් ආර්ට් කියන කැටගරි දෙකම. ඉතින් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා මේවා කොහොමද මිලදී ගන්නෙ, මේවා කොහොමද හදන්නේ, මේවා කොහොමද අපි ඔන්ලයින් මාකට් එකට දාන්නේ, මේ හැම දෙයක්ම මම කියලා දෙනවා. මේ Enotch කියන්නේ ළමයි බ්‍රෑන්ඩ් එකක්. මේ බ්‍රෑන්ඩ් එකෙන් තියෙන ටී-ෂර්ට්ස් ගන්න පුළුවන් ඔයාලා හැම දෙනාටම. කැල් ළමයි, පිරිමි ළමයි, පොඩි ළමයි ભેදයක් නැතුවම. ඒ වගේම තමයි දැන් මේ අපි ප්‍රොඩක්ට් ඉස්සරහට කියලා දෙනවා වගේම කවුද අකමැති? ගොසිප් අහන්න නේද? මම ගොසිප් ගැනත් කියනවා. ඒ වගේම තමයි ඔය අනම්මනන් දේවලුත් මම මේකේ දානවා. ඉතින් බලන්න මම යන තැන්, මං කන බොන දේවල්, මං හදන කෑම හැම දෙයක්ම. ඉතින් මං හිතනවා මගේ YouTube channel එක ඔයගොල්ලෝ ආදරෙන් වැළඳගනී කියලා. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න ඉස්සරහට දාන වීඩියෝ ෂෙයා කරයි කියලා. මං කියන්නේ මේ වැදගත් වීඩියෝ. ඔය කන බොන ඒවා යන තැන් නෙමෙයි. මං ඔය හදන ප්‍රොඩක්ට්ස් එහෙම ඔන්ලයින් මාකට් එකට දාන්නේ කොහොමද, සේල්ස් කරන විදිය හැමදේම ගැන. ඉතින් මං හිතනවා ඉස්සරහට රැඳී සිටි මට උදව් කරයි, මට සබ්ස්ලා ගන්න, ඒ වගේම ලයික් කරලා ෂෙයා කරලා මාව ගොඩ දාන්න. ඒ වගේම මගෙන් ප්‍රොඩක්ට්ස් ගනී කියලා මං හිතනවා. ඉස්සරහට මම කියලා දෙනම් මේ Enotch බ්‍රෑන්ඩ් එකෙන් එන ටී-ෂර්ට්ස් ගෑල් ළමයි පිරිමි ළමයිට කොහොමද ගන්න කියලා දැන්ටමත් අපි හදාගෙන යනවා වෙබ්සයිට් එක. දැන්ටමත් හදලා ඉවරයි අත්තම කිව්වොත්. ඒ වගේම පුළුවන් Facebook, Instagram, TikTok හරහා එකතු වෙන්න. WhatsApp වලින් අපිට කතා බහ කරලා ඕඩර්ස් ගන්න පුළුවන්. මම Google කියලා දෙනවා නිවසේ ඉඳන්ම පුංචි ස්වයං රැකියාවක් කොහොමද කරන්න කියලා අත්කම් නිර්මාණ. ඒවා කොහොමද මාකට් එකට දාන්නේ කියන එක මම කියලා දෙනවා. ඉතින් මං හිතනවා රැඳී සිටි කියලා ඔයගොල්ලෝ පේන විදිහට මම මේ පොඩ් එකක් ලිමිට් එඩිෂන් බිලීතාකුස් කියලා ගහලා තියෙනවා. මං කියලා දෙනවා කොහොමද මෙක්සිකන් කෑම කොහොමද හදන්නේ කියලා. එතකොට ඔයාලට පුළුවන් ගෙදර ඉඳන්ම කොහෙවත් යන්න නැතුව මෙක්සිකන් කෑම කන්න. ඉතින් ළමයි මට ඕනුනේ මේ Enotch කියන YouTube channel එකේ Enotch කියන්නේ මොකක්ද කියන එක පැහැදිලි කරලා කියලා දෙන්න විතරයි. ඉස්සරහට අපි හම්බෙමු එක වීඩියෝස් වලින් මං හදන රේසිං ආර්ට්, ඩයමන්ඩ් ආර්ට්ස් කියන කැටගරි දෙක වගේම මේ Enotch ප්‍රොඩක්ට් එකෙන් යන ටී-ෂර්ට්ස් කොහොමද මිලදී ගන්න කියන දේත් මං ඔයාලට කියලා දෙන්නම්. ඒ වගේම මං කිව්වා වගේ ඔය අනම්මනන්, ඒ වගේම මේ මෙක්සිකන් කෑම හදන හැටි මම ඔයගොල්ලෝට කියලා දෙන්න. ඉතින් අමතක නොකර මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකක් දාලා තියන්න. මම වීඩියෝ එකක් දැම්ම ගමන් ටටාර් ගාලා බලන්න. එහෙනම් ළමයි ගිහින් එන්න. සියලුම දෙනාට සුබම සුබ දවසක්. බුත්සන්නයි.